Sadhu, sadhu, sadhu. Namaskar veva buduruvanata samada buduhimi saranayami. Namaskar veva damruvanata samada sadham saranayami. Namaskar veva sangharuvanata samada mahasangha saranayami. Namaskar veva tunuruvanata samada tisarana saranayami. Sadhu, sadhu, sadhu. අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහැවත් පින්වතුනි, අදත් සුපින්බර අරුණෝදයේ අපි හැමදෙනාම ශ්‍රවණය කරන්නට සූදානම් වෙන්නේ ඒ අපගේ මහා කරුණික ශාස්ත්‍රුන් වහන්සේ අපි හැමදෙනාගේ ජීවිතේ සැපේ වෙනුවෙන් දේශනා කරපු සද්ධර්මයේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් කල්පනා කරලා බලනකොට අපට හොඳට තේරෙන එකක් පින්වතුනි, මේ ජීවිතේ ගත කිරීම කියන එක සැහැල්ලුවෙන් ගන්න හොඳ නැහැ. ඇතැම් කෙනෙක් පින් කිරීම සැහැල්ලුවෙන් ගන්නවා. ඇතැම් කෙනෙක් පව් කිරීම සැහැල්ලුවෙන් ගන්නවා. සමහරු පව්කම් කරනවා. හරි, ඕවා ඉතින් ඕවාගේ විපාක අපි පස්සේ බලා ගන්නම්කෝ. ඒවා ඉතින් අපිනේ මුහුණ දෙන්නේ. එහෙම කියලා පාපේ කිසි බරක් පතලක්, පාපේ ගැන කිසිම හැඟීමක් නැතුව ඔහේ පව් කරනවා. විනෝදාස්වාදයේ උදෙසා පව් කරනවා. මේ ඉන්න ටිකේ තමයි හොඳට කාලා ඇඳලා විනෝදින් ඉන්න ඕනේ කියලා පව් කරනවා. පව සම්බන්ධයෙන් ජීවිතේ සැහැල්ලුවට අරගන්නවා ඇතමෙක්. තවත් සමහරු පින් කරන්ට යන එක හරි සැහැල්ලුවෙන් අරගන්නවා. පින කිරීම ගැන ලොකු හැඟීමක් හදවතේ නැහැ. සමහරවිට පින් කිරීම කියන එක කල් දාගන්නවා, පස්සේ පුළුවන්. මේ වගේ ජීවිතේ පිනපව දෙකම සැහැල්ලුවෙන් අරගෙන ඔහේ ජීවත් වෙන ජීවිත කොතෙකුත් ඇති. ඇතැම් වෙලාවට පින්වතුන්ලා වුණත් දහම් පද කොතෙක් ශ්‍රවණය කළත් ජීවිතේ සම්බන්ධයෙන් සැහැල්ලු හැඟීම් වලින් ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් භාග්‍යතුන් වහන්සේ වදාළේ නුවණ තියෙන බුද්ධිමත් මිනිස්සෙක් කටයුතු කළ යුත්තේ ඒ විදිහට නෙමෙයි. ඒ මිනිස්සයා කටයුතු කරන්න ඕනේ කියනවා ව්‍යාපාරවල දියුණුව කැමති මිනිසයා ව්‍යාපාර ගැන හිතනවා වගේ. හොඳට සල්ලි භාගේ හොයාගන්න කැමති මිනිස්සෙක් යම් දෙයක්, යම් මුදලක් ආයෝජනය කරන්නේ ලාභයක්, වාසියක් තකමයි. එයා හොඳට බලනවා මේ කාලේ කොහොමද මිනිසුන්ගේ ජීවන ප්‍රතිපදාව තියෙන්නේ, මේ කාලේ කොයි විදිහටද වෙලහෙඳල්දාම් කළ යුත්තේ, කොයි බඩුද වැඩිපුර විකිනෙන්නේ, ඒව බලනවා. ඊළඟට එයාගේ ව්‍යාපාරයට අනතුරු සහගත විදිහට යම් දේවල් සිද්ධ වෙනවද, ඒව ඔක්කොම බලනවා. ඒ බලලා සැලසුම් සහගතව ව්‍යාපාරය කරගෙන යන මනුස්සයා දියුණුව කරා යනවා. සැහැල්ලුවෙන් ඔහේ ඕනවට එපාවට සුළුවෙන් අරගෙන වැඩ කරන කෙනාට එහෙම දියුණුවක් කරා ය아가න්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. ජීවිතය ගැනත් ඕන් ඔය අයුරින් තේරුම් ගත යුතුයි. මේ ජීවිතේ කියන එකත් සැහැල්ලුවෙන් සුළුවෙන් ඕනවට එපාවට ගන්න කෙනාට ඔහේ ආයුෂය ගෙවිලා දාලා මැරිලා යන්න සිද්ධ වෙනවා. එයාගේ ජීවිතේට විශාල යහපතක්
විශාල අභිවෘද්ධියක් සලසා ගන්නට බැරුව යනවා. ඒ හින්දා අදිෂ්ඨානයක් ඇති කරගන්න. සුළුවෙන් ගන්නේ නැතුව ජීවිතේ හොඳට සැලසුම් සහගතව දියුණු කරගන්නවා කියන අදහස. අද සුපිම්බර අරුණෝදයේම පින්වතුන්ලා ඇති කරගත යුතු අදහස අන්න ඒක. මම මගේ ජීවිතේ සුළුවෙන් සැහැල්ලුවෙන් ගන්නේ නැතුව හොඳට සැලසුම් සහගත කරලා නුවණින් යුක්තව කටයුතු කරලා මගේ ජීවිතේ දියුණු කරගන්නවා කියන අදහස. මෙලෝ වශයෙන්ුත් පරලෝ වශයෙන්ුත් මගේ ජීවිතේ දියුණු කරගන්නවා කියන හිත ඇති කරගන්න. අද දවසේ මේ දේශනාව සඳහා දායකත්වයෙන් දරනු ලබන්නේ අංක 2 මුරුංගා හිටි කන්ද පාර මහා ඇලගමුව කැකිරාව යන ලිපිනේ පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාරිණී පින්වත් කේ.ජී. විමලාවතී මහත්මිය, එතුමියගේ දූ දරුවන් වන තුසිත දේශප්‍රිය, අකිල උදයංග, සජානි ප්‍රතිභා, ඌෂානි මංගලා, ඩෙලංකා මිහිරානි සහ විමලාවතී මහත්මියගේ සහෝදරියන් ඇතුළු ඒ පවුලේ සෑම සියලු දෙනා ඒකරාශී වෙලා ධර්ම දානයේ ප්‍රධාන අරමුණ විමලාවතී මහත්මියගේ ස්වාමි පුරුෂයා, ඒ වගේ මේ දරුවන්ගේ ආදරණීය පියාණන් වන W ප්‍රේමරත්න දසනායක මහත්මයා මිය පරලෝ ගොස් දෙසැම්බර් මාසයේ 6 වන දිනට හෙට දවසට වර්ෂ 2ක් සම්පූර්ණ වීම නිමිති කරගෙනයි අද මේ පින්වතුන්ලා මේ ධර්ම දානමය පින සිද්ධ කරන්නේ. එතුමාගේ පරලෝ ජීවිතයට සංග්‍රහ පිණිස. අපගේ මහා කරුණික බුදුරජාණන් වහන්සේ ධම්මපදයේ පාප වර්ගයේ ගාථාවන් හිදී වදාලා මාව මඤ්ඤේත පාපස්ස. සිතකය හසුරුවනකොට තමන්ගේ අතින් කෙරෙන පව්කම් ගැන සුළුවෙන් තකන්ට නම් එපා. ඕවා පොඩි ඒවානේ. ඕවා මහා ලොකු ප්‍රශ්න නෙවෙයි. ඔය පුංචි පාපයක් කළා කියලා ඒක මහා ලොකුවට අපට බලපාන්නේ. එහෙම කියලා පාපය ගැන සැහැල්ලුවෙන් නොසිතිය යුත්තේය. උද බින්දු නිපාතේන උදකුම් බොහෝපි පූරති. වතුර උනත් බින්දුව බින්දුව වැහි කලයක් පිරෙන්නේය. වතුර බින්දුව බින්දුව වැටෙන තැන පින්වතුනේ කලයක් තියලා තිබුණොත් චූටි බින්දුව තමයි. නමුත් බින්දුව බින්දුව එකතු වෙලා කලේ පිරෙනවා. ඕන් ඔය වගේමයි. පූරති බාලෝ පාපස්ස තෝක තෝකම්පි ආචිනං. පව් කරන බාලයාගේ ජීවිතයේද ටික ටික නමුත් කරන පවින් පිරී ඉතිරී යන්නේය. හරි භයානකයි සංසාරේ. මේ පින්පව් ගැන නොදැන ගොඩාක් ධර්මයේ නොඇසෙන අය ජීවත් වෙන හැටි බලන්න. ඔහේ ඉන්නවා. ඔහේ ජීවත් වෙනවා. පුංචි පවුත් කරනවා, ලොකු පවුත් කරනවා. මේ පාපෙන් තමන්ගේ ජීවිතේ පිරෙනවා නේද කියලා අදහසක්වත්, අදහස් මාත්‍රයක්වත් ඒ අයට නැහැ. අපි කොච්චර වාසනාවන්තද ඒ අතින් මේ දහම්පද අහන්ට හරි වාසනාවක් අපට උදා වුණානේ. මේ අහන්ට වාසනාව උදා වෙච්ච වෙලාවේ පින්වතුනේ මේ පින පාදා ගන්න ඕන. පවින් වැළකීමේ පින පාද ගන්න ඕන. හොඳට පින රැස් කර ගන්න උත්සාහවත් වෙන්න ඕන. මොකද පින කියන එකත් එහෙම එකක්. පින කියන එක ගැනත් බුදුරජාණන් වහන්සේ වදාලා මාව මඤ්ඤේත පුඤ්ඤස්ස. පින ගැනද අවමන් කොට පහත් කොට සැහැල්ලුවෙන් නොසිතිය යුත්තේය. නමන්තං ආගමෙස්සති. මේක චූටි පිනක්. මේක මගේ ජීවිතේට මහ ලොකුවට බලපාන එකක් නෑ කියලා. හේතුව උදබින්දු නිපාතේන උදකුම් බොහෝපි පූරති. වතුර උනත් බින්දුව බින්දුව පිරීමෙන් කලයක් පිරී ඉතිර යන්නේය. පූරති දිහිරෝ පුඤ්ඤස්ස තෝක තෝකම්පි ආචිනං. ඕන් ඔය වගේමයි පින් කරන පින්වන්තයාගේ ජීවිතේ පිනෙන් පිරී යන්නේය. ටික ටික නමුත් කරන පින ඔහුගේ ජීවිතේට එකතු වෙනවා. ඒ හින්දා ජීවිතේ ගත කරනකොට චූටි පාපය පවා භයානක දෙයක් විදිහට දකින්න ඕන. එසේ දැක පව් අත්හැරලා දාන්න ඕන. පුංචි පව පවා අත්හරින්න ඕන. ඒ වගේමයි ජීවිතේ ගත කරනකොට පුංචි පිනේ ඉඳලම
අපි එකතු කරගන්න ආසා කරන්න ඕන. පොඩි පොඩි දේවල් වෙන්න පුළුවන්. ඒ පොඩි පොඩි දේ වුණත් කරද්දී අපිට පින කරගන්න තියෙන කාලය අහිමි වෙලා යනවනේ. අපිට පින්ඩස් කරගන්න පින්වතුනි කාලපරාසයක් තියෙනවනේ. ඒ කාලපරාසය තමයි මේ ජීවිත කාලය. ජීවිත කාලේ කාලපරාසය කියන එක මොකක්ද කියලා අපි දන්නේ නැහනේ. අපි කාටවත් කියන්න පුළුවන් කමක් නැහනේ. අපිට මෙච්චර කල් අනිවාර්යෙන් තියනවා කියලා. ඇතෙමෙකුට තියෙන්නේ 40යි, ඇතෙමෙකුට 50යි, ඇතෙමෙකුට 55යි, ඇතෙමෙකුට 60යි 70යි. එව්වත් ලෙඩ වලින් ගුටි කකා වසංගත අස්සේ එහෙන් ත්‍රස්තවාදී ප්‍රශ්න, එහෙන් යුද්ධ, එහෙන් අන්තවාදියෝ, එහෙන් ජල ගැලුම් එනවා, එක පැත්තකින් නාය යනවා, එක පැත්තකින් බඩු ගණන් යනවා. මහා ජරමර මැද නෙවෙයිද අපිට මේ ජීවිතය ගත කරන්න වෙලා තියෙන්නේ. ඒවා මැද්දේ කාලේ නොදෙනීම ගත වෙවි යද්දී පොඩි පිනක්වත් අතපසු නොකර ගත යුත්තේය. ජීවිතේට ඒ පින එකතු කරගන්න ආසා කළ යුත්තේය. ඒ නිසා ස්වාමීන් වහන්සේ නමක් දකින්නකොට හිත පහදවා ගැනීම කියන තැන ඉඳන් ඔබට ශ්‍රද්ධා රූපවාහිනීන් නිතර භික්ෂුන් දකින්න ලැබෙනවා. රහතුන් සිහි කර කර හිත පහදවන්න පින්වතුනි. අනේ කල රහතන් වහන්සේලාත් මෙහිමනේ වැඩ හිටියේ. රහතන් වහන්සේලාත් මේ වගේ සිවුරු දරාගෙන නිකලස් ජීවිතය ඇතුව වැඩ හිටියනේ. මේ පින්වන්ත ස්වාමීන් වහන්සේලාට ඒ රහතන් වහන්සේලා දරපු උතුම් සිවුර දරාගෙන ಗುಣ වඩන්ට වාසනාව ලැබිලානේ. අන්න එහෙම හිත පහදවන්න. අපි වුණත් අපේ භික්ෂුන් වහන්සේලාත් එක්ක වාසය කරනකොට අපේ භික්ෂුන් අපිම දකින්දී අපි එහෙමයි සිහි කරන්නේ. මොකෝ එකල අපි හිටියා නම් අපට ඒත් පෙනෙන්නේ මේ වගේම සිවුරු දරාගත්ත උත්තමයෝ. බාහිරින් අරහත්වයක් කියලා එකක් හොයන්න බෑ. අපි හිත පහදවන්න ඕන. ඒ හිත පහදව ගැනීම කියන තැන ඉඳලම අපි පින එකතු කරන්න ඕන. බෝධීන් වහන්සේ නමක් දකින්නකොට පාරේ තොට යද්දී හිත පහදවන්න ඕන. වඳින්න ඕන. පින රැස් කරන්න ඕන. පාරේ තොට යනකොට සෑයක් දකින්නකොට ශාස්ත්‍රුන් වහන්සේ සිහි කරගෙන හිත පහදවන්න ඕන, වන්දනා කරන්න ඕන, ගෞරව දක්වන්න ඕන. පින එකතු කරගන්න ඕන. අවස්ථාවක් ලැබිච්ච ගමන් මිල මුදල් එකතු කරගන්නවා වගේ පින කියන එක එකතු කරගන්න ඕන. ඒ පින කියන එක එකතු කරලා අපි පිනෙන්ම ජීවිතේ පෝෂණය කරගන්න ඕන. පව කියන එක මෙහෙම එකක්. දැන් අපි ගත්තොත් එහෙම පාපය කියන එක පිරිසිදුවට වස්ත්‍ර තියාගන්න කැමති කෙනෙකුගේ ඇඳුමක චූටි කහටක් තිබුණොත් ඇඳුම ගොඩාක් ලොකුයි. ඇඳුම ගොඩාක් ලොකුයි පුංචි තිත් තියෙන කහටක්. එයා සතුටු වෙනවද? මේක මේ තිත් ටිකන්නේ අවුලක් නැහැ කියලා. නෑ, එයා කැමති වෙනවා ඒක සුද්ධ කරගන්න. පිරිසිදුවට ගේ තියාගන්න කැමති කෙනෙක් චූටි පළුද්දක්, චූටි අසුචියක් දැක්කත් එයා ඉක්මනට පිරිසිදු කරගන්න කැමති වෙනවා. ඔන්න ඔය වගේ මේ ජීවිතය කියන එක පිරිසිදු කරගන්න මාසා කරන්න චූටි කිලුටක්වත් තියාගන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ ওই ගාථා වදාළේ ඒ කාලේ සිද්ධ වෙච්ච සිදුවීම් මුල් කරගෙන. එක භික්ෂුන් වහන්සේ නමක් හිටියා. ඒ භික්ෂුන් වහන්සේ සංඝසතු දේවල් පරිහරණය කරනකොට කිසි සැලකිල්ලක් නැහැ. ඔහේ පාවිච්චි කරනවා. සංඝයාට ලැබිච්ච අඳන සිවුරු පාපිසි කිසි වගක් නැහැ. ඔහේ පාවිච්චි කරනවා. භික්ෂුන් වහන්සේලා දෙතුන් වතාවක් අවවාද කළා ආයස්මතුනි ඔක හොඳ නැහැ. මිනිස්සු මහා සංඝරත්නයට පූජා කරපුවා. ඕවා සැලකිල්ලෙන් පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕන. සංඝයාට පූජා කරපු දේ ගෞරවයෙන් පරිහරණය කරේ නැත්නම් ඒක පාපයක්. එහෙම අවවාද කළා. අවවාද කළාට මේ භික්ෂුව ගණන් ගන්නේම නැහැ. අවසානයේ බුදුරජාණන් වහන්සේ ළඟටම මේක පැමිණිල්ලක් විදිහට අරගෙන යන්න සිද්ධ වුණා. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළා මේ භික්ෂුව සංඝයාට ලැබිච්ච දේ රහතුන් සිහි කරගෙන මිනිස්සු පූජා කරන්නේ. ඒ නිසා ගොඩාක් සැලකිල්ලෙන් පරිහරණය කරන්න ඕන. එහෙම පාවිච්චි නොකළොත් බොහෝ පව් සිද්ධ වෙනවා. ඒ නිසා භික්ෂුව මේක පුංචි එකක් කියලා හිතන්න එපා. පව කියන එක තමන්ගේ ජීවිතයට බරපතල දුක් විපාක අරගෙන එනවා. සමහරවිට පොඩිවට තමයි කෙරෙන්නේ. ඒකේ විපාකේ හරිම දරුණුයි.
අන්න එහෙම දේශනා කරලා බුදුරජාන් වහන්සේ මේ ගාථා රත්නේ වදාලා පින්වතුන්ලාටත් තිරේ මේ ගාථා දර්ශනය වෙනවා. අපි මේ උතුම් ගාථා සජ්ජායනා කරමු. මාව මඤ්ඤේත පාපස්ස නමන්තං ආගමිස්සති උද බින්දු නිපාතේන උද කුම්භෝ පිපුරති පුරති බාලෝ පාපස්ස තෝකතෝකම් පියාචිනං එපා අවමන් කරන්නට නම් ඉතාසුළු පව කිය කියා ඉතාසුළු දෙය තමා වෙත යලි එන එකක් නම් නැහැ කියා තැබූ විට හිස් කලය එළියේ පිරෙන ලෙස බින්දුව බැගින් ටිකෙන් ටික රැස් කරන පාපෙන් පිරියයි පවිටා පවින්. බලන්න, ටිකෙන් ටික රැස් කරන පාපෙන් පිරියයි පවිටා පවින්. ජීවිතේට උහේ පව්කම් කරන්න ගත්තාම තමාහට නොදැනීම මේ ජීවිතේ පවින්ම පිරි යනවා. දැන් බලන්න පින්වතුනි, මේක හොඳට තේරුම් ගන්න පුළුවන් එකක්. දුම් වැටි පාවිච්චිය ශරීරයට අහිත කරයි කියලා වෛද්‍යවරු දැනුවත් කරලා තියෙනවා. මත්පැන් පාවිච්චි කරන එක ශරීරයට අහිත කරයි කියලා වෛද්‍යවරු දැනුවත් කරලා තියෙනවා. මේ දුම් වැටිය එක වතාවක් පාවිච්චි කළොත් ශරීරයට චුට්ටක් අහිත කරයි. මත්පැන් එක වතාවක් පාවිච්චි කරොත් ශරීරයට චුට්ටක් අහිත කරයි. කෙනෙක් කාලයක් පාවිච්චි කරනවා. කාලයක් පාවිච්චි කරනකොට එකම සිගරට් එක, එකම ගාන සිගරට් එක යලි යලිත් පාවිච්චි කරද්දී ඒක විසින් සම්පූර්ණ ශරීරය විනාශ කරන්නේ නැද්ද? චුට්ට වුණත් නරකදී යලි කරනකොට ඒකෙන්ම ශරීරය විනාශ වෙනවා පෙනේ. මත්පැන් ටික බීලා අන්තිමේ භයානක ලෙඩ රෝග උරුම කරගන්න හැටි ප්‍රකටව පෙනේ. ජීවිතය ගැනද මෙසේ තේරුම් ගත යුතුය. ජීවත් වෙන කාලේ ඔහේ ටික කියලා පව්කම් කරලා ඕක පුංචි ඒවානේ ඕවා මහලකොට ගණන් ගන්න හොඳ නැහැ කිය පව් කරලා අවසානයේ පවෙන් ජීවිතේ පිරී ගිය කල්හි බලවත් වූ කටුක වූ කරකස වූ දුක් වේදනා විඳවන්න සිද්ධ වෙනවා. කොච්චර වාග්යක්ද සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ජීවිතේ සම්බන්ධයෙන් අවබෝධයෙන් දේශනා කරන මේ කාරණා අහන්න ලැබීම. ඒ කරුණ අහගෙන පින්වතුනේ ජීවිතේ ඊට අනුව හැඩගස්වා ගන්නමයි අපි උත්සාහවත් වෙන්න ඕන. අපිට මේ කෙටි කාලීන මනුස්ස ජීවිතේට මේ අමෘතය ලැබුණා. ලැබිච්ච මොහොතේ මේකේ ඵල ප්‍රයෝජනය කරගන්න අපි හැමෝම උත්සාහවත් වෙන්න ඕන. ඒ කාලේ බුදුරජාණන් වහන්සේ හරියට ධර්ම දේශනා කළ විහාරේ. ඒ විහාරයේ දහම් දේශනකොට සෙවන් නුවර දෙව්රම් වෙහෙරට නිතර බණහන්ට ආව එක තරුණයෙක්. ඒ තරුණයා ආසාවෙන් බණ අහගෙන ඉන්නකොට බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක බොහෝම ලස්සන ධර්ම දේශනාවක් දේශනා කළා. භාග්‍යතුන් වහන්සේ වදාළේ මෙන්න මෙහෙම කාරණාවක්. උපාසකවරුනි, ලෝකේ සමහර උදවිය ඉන්නවා, ඒගොල්ලෝ දන් දෙනවා. තමනුත් ඔය කීප දිනකුත් ගිහිල්ලා දානේ පූජා කරනවා. වැඩි කට්ටියට කියන්නේ. ඔය අරහයට කියන්න ඕනේ. අම්මෝ ඒගොල්ලන්ට කියන්න ඕනේ. එහෙම කියලා දාන දෙනවා ඔබ දැකලා නැද්ද? පින් කරනවා. පිනක් කරන්න යනකොට අහවලුන්ට එහෙමනම් කියන්න එපා. අසවලුන්ට මතක් කරන්න එපා. ලං කර ගන්නවත් එපා. මං කැමති නෑ. අපි එහෙම කිය සමහර වෙලාවට පිරිස් බැහැර කර තනියෙන් දන් දෙනවා. තනියෙන් පින් කරනවා.
එහෙම අය ඉන්නවා. එහෙම පින් කරන තැනැත්තා දානේ දීම හේතුවෙන් දානේ පූජා කරපු නිසා උපනූපන් ආත්ම භාවල භෝග සම්පත් ගොඩාක් ලබනවා. හැබැයි පිරිස කිට්ටු කරගත්තේ නෑනේ. ඒ නිසා යාට පිරිවර සම්පත් නෑ. ගොඩාක් ධනෙ තියෙනවා. නමුත් වැඩි කවුරුත් හිතවත් නෑ. ඇතැමෙක් දානේ පූජා කරනකොට තමන් දානේ ගැන ගොඩාක් සතුටු වෙලා තමන් කරන පින ගැන ගොඩාක් සතුටු වෙලා අනිත් අයව සම්මාදම් කරගන්නවා. මම මෙහෙම දානයක් දෙනවා, මම මෙහෙම පිනක් කරනවා. ඕගොල්ලෝ කැමති අය සතුටු වෙන්න, කැමති අය සම්බන්ධ වෙන්න, ඕන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. අන්න එහෙම කියලා අර දානෙට අර පිනට අනුමෝදන් කරගන්නවා. දැන් මහමෙවුනාව භාවනා ආසපු ආරම්භ කරලා අපේ ගුරු දේවයන් වහන්සේ පින්වතුන්ලා හැම දිනාවම මේ පින්කම් වලට සම්බන්ධ කරගත්තාද නැද්ද? දැන් බලන්න ශ්‍රද්ධා රූප වාහිනිය මේ මාධ්‍ය වලින් පවා දැනුවත් කරනවා මෙහෙම පින්කමක් අපි කරනවා. කැමැති පින්වතුන්ලා සම්බන්ධ වෙන්න. තනියෙන් පින්කම කළේ නෑ. පින්වතුන්ලා හැමදෙනා සහ සම්බන්ධ කරගත්තා. පිනට සතුටු වෙන අය ඒවට සහ සම්බන්ධ වුණා. ඉතින් ඒවා දැකලා ගරහන කොටසකුත් හිටියා. ඒක ඒගොල්ලෝ අරගෙන යනවා. සම්බන්ධ වෙන අය, පින අනුමෝදන් වෙන අය ඒ යහපත් උදේ අරන් යනවා. ඕක තමයි ලෝක ස්වභාවය. ඕක ඒ කලත් එහෙමයි, ඕක මේ කලත් එහෙමයි. ඕක අනාගතෙත් ඔහොම තමයි. ලෝකෙ හැටි. යහපත අනුමෝදන් වෙන පිරිසකුත් ඉන්නවා. යහපතට ගරහන මුග්ධයෝත් ඉන්නවා. ඒ මුග්ධයෝ ඒ ඇයෝ රැස් කරපු දේ අරගෙන යනවා. නුවණැත්තෝ නුවණැත්තන් විසින් රැස් කරන ලද සොඳුරු දේ අරන් යනවා. මේක ලෝකෙ හැටි. බුදුරජාන් වහන්සේ දේශනා කළා පිරිස් සහිතව දන් දෙන පිරිස් සහිතව පින් කරන කෙනා උපනූපන් ආත්ම භාවවල බොහෝ භෝග සම්පත්තීද ලබන්නේය. ඔහු මහා පිරිවර සම්පත්තීද ලබන්නේය. ඊළඟට බුදුරජාන් වහන්සේ වදාලා ඇතෙමෙක් තමන් දාණයට වැඩි උනන්දුවක් නැහැ. තමන් ලොකුවට පින් කරන්නේ. අනිත් අයව දම් පින් වල සමාදන් කරනවා. එබඳු තැනැත්තා තමන් දන් නොදූ නිසා තමන් දානමය පින රැස් නොකළ නිසා උපනූපන් ආත්මවල භෝග සම්පත් වලින් අඩු වෙලා උපදිනවා. හැබැයි අනිත් අය යහපතේ සමාදන් කරවපු නිසා එයාට ගොඩාක් පිරිවර ඉන්නවා. ඊළඟට බුදුරජාන් වහන්සේ වදාලා තවත් සමහරු ඉන්නවා තමුන් දන් දෙන්නෙත් නැහැ. තමුන් පිනක් කරන්නේත් නැහැ. අනිත් කෙනෙකුට පිනක් කරන්නට කියලා කියන්නෙත් නේ, උනන්දු කරන්නෙත් නේ. ඒ බඳු කෙනෙක් පිනක් කරන්න හදනකොටත් ඒක වළක්වනවා. ඒ බඳු තැනැත්තාට මොකද වෙන්නේ? උපනූපන් ආත්මේ ඒ පුද්ගලයාට භෝග සම්පත්ද නැත. ඒ පුද්ගලයාට පිරිවරක්ද නැත. දුප්පත් වෙලා ඉපදිලා කාත් කවුරුවත් නැතුව හූල්ල ඉන්න වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට අර තරුණයා හැමදාම බණ අහන්න ආපු තරුණයාට හරි ආසාවක් ඇති වුණා. මේ හතර පුද්ගලයෝ අතරේ වටිනම පුද්ගලයා බවට පත් වෙන්න. කවුද වටිනම පුද්ගලයා පින්වතුනි? පිරිවරත් එක්ක දන් දෙන කෙනා. මොහු ඒ වෙලේම බුදුරජාන් වහන්සේ දහම් කතාව කරලා අවසන් වුණා විතරයි ළඟට ගිහිල්ලා ආරාධනා කළා ස්වාමීනි මං කැමති මහා දානයක් සිද්ධ කරගන්නට. ස්වාමීනි මගේ දානය පිළිගන්නාසේක්වා. බුදුරජාන් වහන්සේ ඇහුවා "ඈ තරුණේ කී නමකටද දානි සූදානම් කරන්නේ?" ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ප්‍රධාන මේ වැඩ ඉන්න සියලුම භික්ෂුන් වහන්සේලාට මහා සංඝ පිරිසක් හිටියා සවැත්නුවර ජේතවනාරාමේ. ඒ සියලුම භික්ෂුන් වහන්සේලාට මං දානෙ දෙන්න සතුටුයි. බුදුරජාන් වහන්සේ මේ තරුණයාගේ දානෙ නිහඬව බාරගත්තා. දැන් ඔන්න දානෙට සූදානම් වෙනවා මේ තරුණයා. මොහු කොහොමද කළේ? සම්මාදමේ ගියා. ඔය සම්මාදමේ යනවා කියන එක ඇතැම් පින්වතුන්ලාට නම් හුරු ඇති. සමහර කෙනෙක් නම් දන්නේ නැතුව ඇති. ගම්වල තියෙනවා සම්මාදමේ යාම. දානයක් පිනක් කරනකොට ගෙයින් ගෙට ගිහිල්ලා මතක් කරනවා. සම්මාදම් කරව ගන්නවා. ආන් එහෙම සම්මාදමේ ගියා මේ තරුණයා.
ගියක් ගාන ගිහිල්ලා කියනවා අම්මේ තාත්තේ මම මෙහෙම දානයක් බාරගත්තා. අසවල් දවසේ තමයි දානේ තියෙන්නේ. එතකොට ඒ දාණයට ඕගොල්ලන්ට පුළුවන් විදිහට සහ සම්බන්ධ වෙන්න. දානෙක් දෙනවා කියලා කියන්නේ වටින එකක් නේ. පුළුවන් විදිහට සම්බන්ධ වෙන්න Tamanට තියෙන විදිහට කියලා. ඉතින් මෙහෙම මෙයා දාණයට සම්මාදම් කරව ගත්තා. මිනිස්සු ගොඩක් සතුටින් එකතු වුණා. ඔය තරුණයා එක සිටුවරයෙක්ගේ වෙළඳ සැලකටත් ගියා. ඒ සිටුවරයාට ගිහින් කාරණේ කිව්වා මම මෙහෙම දානයක් දෙනවා. දැන් ගමේ ඉන්න එච්චර සල්ලි භාගේ නැති තරුණයෙක් නෙමෙයි. අර සිටුවරයා කල්පනා කළා මේකා තමුන්ගේ තරමට ඉදිමෙන්න එපැයි. මේකා මේ Tamanට පුළුවන් විදිහට ස්වාමීන් වහන්සේලා දෙතුන් නමකට දාන දීලා පාඩුවේ ඉන්න එපැයි. මෙච්චර මහා සංඝ පිරිසකට දාන දෙන්න බාරගත්තේ මේක මහා සල්ලිකාරයෙක්ද? ඇඟිල්ලේ තරමට ඉදිමෙන්න තේරුම් ගන්න ඕන කියලා කේන්ති ගත්තා. කේන්ති අරගෙන එහෙනම් ගෙනින් බලන්න මගේ සම්මාදම් මන් දෙන්න කියලා අර කඩින් නොයේක් විකුණන්න තියෙන බඩු බහන්න මෙහෙම ඇඟිලි 3න් ගත්තා. ඇඟිලි 3න් අපිට පොඩි දෙයක් අල්ලන්න පුළුවන්. ඇඟිලි 3ට යමක් ගත්තාම චුට්ටයි එන්නේ. මේ ඇඟිලි 3 අරගෙන ඔන්න පරිප්පු ටිකක් ගන්නවා. පරිප්පු ටිකක් දෙනවා. ඇඟිලි 3න් හාල් ටිකක් ගන්නවා. හාල් ටික දෙනවා. ඔහොම ඇඟිලි 3න් අරගෙන හැම දෙයක්ම දුන්නේ. හරි පුදුමයි කියලා කියන්නේ මේ තරුණයා ඒ හැම එකක්ම බොහොම පිං සිද්ධ වෙනවා සිටුතුමනි. බොහොම පිං සිද්ධ වෙනවා කිය අර ඇඟිලි 3න් දීපු හැම එකක්ම ගත්තා. පොඩ්ඩක්වත් කේන්ති ගත්තේ නැහැ. ඔක්කොම දීලා ඉවරනාට පස්සේ හොඳයි කිව්වා. උඹට ඇතිද කියලා ඇහුවා. ඒ සිටුවරයා. එතකොට මේ තරුණයා බොහොම පිං සිද්ධ වෙනවා සිටුතුමනි. ඕන්න ඔබතුමත් දාණයට දායක වුණා කියලා කිසි ගාණක් නැහැ. මේ තරුණයා හැරිලා ගියා. දැන් මේ සිටුවරට හරි ලැජ්ජයි Taman ගැනම. හැබැයි ලැජ්ජා වුණාට ආඩම්බරකමනේ. එන මිනිසයාට කඩේට එන මිනිසයාට හිනහා විවි කිව්වා. උඹලා දන්නවද? අර අසවල් කොළුවා ඒකාගේ තරම දන්නේ නැතුව අර දානයක් ලැහැත්ති කරලානේ. මගේ ගෙදරටත් ආවා මේ වෙළඳසල්ට සම්මාදමේ. උඹලා දන්නවද මං දීපු හැටි? මන් දුන්නේ මෙන්න මේ ඇඟිලි 3න් කියලා ඕනොහම ඇඟිලි 3 පෙන්නවා. ඒතර ඇඟිලි 3ක් කියලා කියන්නේ හරියට බලලෙකුගේ කකුලක් වගේනේ. මිනිස්සු අපහැදුනා මේ වැඩේට. මිනිස්සු ඒ නිසා මේ සිටුවරයාට නමකුත් හැදුවා. ඒ මොහොතේම නමක් හැදුවා. අර පුද්ගලයා අර කොල්ලාට මේ කරලා තියෙන වැඩේ බලාපල්ලකෝ. බලල් කකුල වගේ මේ ඇඟිලි 3න් තමයි ඔක්කොම දීලා තියෙන්නේ. ඔය බලල් කකුලාට නම් යහපතක් වෙන්නේ කියලා මිනිස්සු මේ සිටුවරයාට නමකුත් හැදුවා. බිලාල පාදක සිටු. බලල් කකුලේ සිටුවරයා. බලන්න තමන් කරගත්ත එකේ පවිටු විපාකේ ඒ වෙලෙම කරකැවිලා ආවනේ. ගමේම සිටුවරයා. ගමේම සිටුවරයා වුණාට මිනිස්සු නමකුත් හදලා බලල් කකුලා කියලා. ওই බිලාල පාදක සෙට්ටි බිලාල පාදක සිටුවරයා දැන් මේ දානේ දවස එනකන් තමන් කරපු වැඩේ ගැන තමන්ම තැවෙනවා කියලා කියන්නේ ඒකට දක්වපු ප්‍රතිචාරේ බලාපොරොත්තු වෙච්ච විදිහ එකක් නොවන නිසා මොහුට නිකන් තිබුණ අමුත්තක්. මොහු තමන්ගේ සේවක පුරුෂයෙක් ඇහුවා ඔය පුද්ගලයා මගෙන් ওই බඩු බහන්න අරගෙන ගියාට ඕවා එකතු කරගන්නකොට මට මොනවා හරි කියයි. උඹ ගිහිල්ලා කෝකටත් පිරිස අතර ඉඳලා අහගෙන හිටපන්. ඔය පුද්ගලයා මං ගැන මොකක් හරි අපකීර්තියක් තියනවාද කියලා. එතකොට මේ පුරුෂයා ගිහින් හිටියා. බිලාල පාදක සිටුවරයා ගැන වචනයක්වත් කතා කරේ නෑ මේ තරුණයා. ඔහුගේ පාඩුවේ දානි වැඩ කරන් ගියා. සිටුවරයට ආරංචි වෙනවා. සිටුවරයා කල්පනා කළා මේක අපුදුම එකෙක් නේ. මේක ලේසියෙන් අතහරින්න පුළුවන් එකක් නෙමෙයි. අනිවාර්යෙන් ඕක හිතේ තියාගෙන පැසව ඉන්නව ඇත්තේ දානි දවසේ හෙලි කරන්න. දානි දවසේ බුදුරජාන් වහන්සේ ඉස්සරහා ඕක මාව ලැජ්ජාවට පැත් කරන්න බැරි නෑ. බලන්න පිංගුතුනේ තමන්ගේම ක්‍රියාවක් නිසා මේ පුද්ගලයා දැන් පැටලි එන හැටි.
අනවශ්‍ය දෙයක් තමන්ම කරගත්තා. කරගත්ත දේ පස්සේ ඔහු පටලැවි එනවා. බිලාල පාදක සිටුවරයා කල්පනා කළා හොඳයි. ඔය දානේ දවසට මාත් යනවා දන් දෙන්න තැනට. ගිහිල්ලා මම බලන් ඉන්න ඕන. ඕකා බැරි වෙලාවත් බුදුරජාණන් වහන්සේ ඉස්සරහා මං ගැන කිව්වොත් මම පිරිස ඉන්නවා කියලා බලන්නේ ඕකට පිහියෙන් අයින්නවා. එහෙම හිතාගෙන හොඳට මැදපු පිහියකුත් අතේ තියාගෙන ඒක සංගවාගෙන දානෙට ගියා. දැන් දානෙට ගිහිල්ලා ඔන්න දානේ කටයුතු ඔක්කොම බුදුරජාණන් වහන්සේ වැඩම කළා. මහා සංඝ පිරිසක් වැඩම කළා. මේ තරුණයා මහන්සියලා මණ්ඩප හදලා හරි ලස්සනට දානේ සූදානම් වෙලා තිබුණා. දානෙට දායක වෙච්ච මිනිස්සු ඔක්කොම දානේ පූජා කරන්න ආවා. ඒ හැම මිනිසෙකුටම දානේ භාජන ලැබුණා. හරි ලස්සනට දානේ තිබුණා. දානේ අවසානයේ දැන් ඕන්න පුණ්‍යානුමෝදනාවට ලැහැත් වෙන වෙලාව. දම් පූජා කරලා ඉවරලා මේ තරුණයා කිව්වා අර පිරිසට එහෙනම් අපි භාග්‍යතුන් වහන්සේගේ බණ පදයක් අහන්න අපි හැමෝම වාඩි වෙමු. එහෙනම් පිරිසම වාඩි වෙන්න කියලා මේ තරුණයා දැන් පිරිස වාඩි කෙරෙව්වා. පිරිස වාඩි වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේට බණට ආරාධනා කළේ ඔහු මෙහෙම. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම මේ දානේ සූදානම් කරනකොට මේ දාණයට විශාල වශයෙන් දායක වෙච්ච අය හිටියා. ස්වාමීනි ඇතමෙක් තමන්ගේ දානේ වගේ ගොඩාක් දායක වුණා මට. ඇතමෙක් ස්වාමීනි ඊටාම සුළු ප්‍රමාණයෙන් ඒ අයට තියෙන චුට්ට ඒ අය සතුටු වෙන ටික ඊටාම ඩිංගිත්තත් මේ දාණයට දායක වුණා. ස්වාමීනි මම සතුටුයි. විශාල වශයෙන් දායක වූ සියලු දෙනාටත් සුළුවෙන් දායක වූ සියලු දෙනාටත් මේ රැස් වූ පින එක හා සමානව අනුමෝදන් වෙනවා නම් මම සතුටුයි. බලන්න මේ තරුණයා කොච්චර අහිංසකද? ඒ තරුණයා එහෙම කියනකොට අර බිලාල පාදක සිටුවරයාට වාව ගන්න බැරුව ගියා. ඇදගෙන වැටුණා. තරුණයාගේ කකුල් මුල වැටිලා කකුල් දෙක අල්ලලා ඒ තරුණයාට කිව්වා අනේ පුතේ මට සමාවය. උඹ වගේ රත්තරන් මිනිස්සෙකුට මං හරි පහත් විදිහට සැලකුවේ. එතකොට මේ තරුණයා කියනවා සිටුතුමනි ඔබතුමා මට වැරද්දක් කළේ නෑ. ඔබතුමා කිසි වැරද්දක් කළේ නෑ. ඔබතුමාත් මගේ දානෙට දායක වුණානේ. එහෙම කිව්වා. එතකොට මේ සිටුවරයා භාග්‍යතුන් වහන්සේ දෙස බලාගෙන කියනවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ තරුණයා එහෙම කිව්වාට මම මේ දානෙට දායක වුණේ එහෙම සතුටකින් නෙමෙයි. ස්වාමීනි මම මේ තරුණයාගේ දානෙට මගෙන් නොයෙක් හාල් ආදිය දුන්නේ මෙහෙම ඇඟිලි තුනෙන් අරන්. මේ තරුණයාට අවමන් කරන අදහසින් මන් දුන්නේ. අනේ ස්වාමීනි මම වැරද්දක් කළා. බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේ එතන රැස්ව හිටපු හැම දිනාට ප්‍රයෝජනවත් නිසා හරි ලස්සන කාරණාවක් වදාලා. සිටුතුමනි ඔබ ඇඟිලි තුනෙන් අරගත්ත චුට්ටක් හෝ කා උදෙසාද දුන්නේ? එතකොට සිටුවරයා කියනවා ස්වාමීනි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උදෙසායි. ස්වාමීනි මහා සංඝරුවන උදෙසායි. සිටුතුමනි බුදුරජුන්ට පුදන දාණය මහා සංඝරුවනට පුදන දාණය චුට්ටක් වුණත් සොළුයි කියලා නම් හිතන්න එපා. එයින් බොහෝ විපාක ලැබෙන්නේ. අන්නේ වෙලාවේ තමයි බුදුරජාණන් වහන්සේ මේ ගාථාව වදාළේ. මාව මඤ්ඤේත පුඤ්ඤස්ස නමන්තං ආගමිස්සති උදබින්දු නිපාතේන උදකුම්භෝ පිපුරති පුරති ධීරෝ පුඤ්ඤස්ස තෝක තෝකම් පියාචිනං එපා අවමන් කරන්නට නම් ඊතා සුළු පින කියා ඊතා සුළු දෙය තමා වෙත යලි එන එකක් නම් නැහැ කියා
තැබූ විට හිස් කලය එළියේ පිරෙන ලෙස බිඳුව බැගින් ටිකෙන් ටික රැස් කරන පිනෙනුත් පිරෙයි නුවණැත්තා පිනෙන්. ටිකෙන් ටික රැස් කරන පිනෙනුත් පිරෙයි නුවණැත්තා පිනෙන්. හරියට වැස්සක් වැටෙන වෙලාවේ හිස් කලයක් එළියේ තියලා තිබුණොත් ඒ කලයේ ඇතුළට වැටෙන වැහි බිඳුව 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 එකතු වෙලා කලේ වතුරෙන් පිරෙනවමයි. යම් කෙනෙක් සැහැල්ලුවට ගත්තොත් එහෙම ඔය වතුර බිඳුවකින් මොනවා කරන්නද? අපි හිතමු යම් තැනක් තියෙනවා කියලා වතුර බිඳුව බිඳුව වැහෙන එක බිඳුවක් හේන් සීරුව වැටෙන තැනක් තියෙනවා. යම් කිසි මිනිහෙක් කල්පනා කරනවා වතුර බිඳුවනේ ඕකෙන් ඇති වැඩක් නැහැ. ගොඩාක් වතුර තිබ්බනම් එයා එහෙම හිතනවා. අර බිඳුව ගැන නොසලකා හරිනවා. අපි හිතමු තවත් මිනිහෙක් වතුර බිඳුවක් වුණත් වටිනවා කියලා හිතලා ඒ බිඳුව එකතු කරගන්න කල්පනා කළා කියලා. එයා තියෙනවා පොඩි භාජනයක්. එයා තියෙන භාජනයේට වතුර බිඳුව තමයි වැටෙන්නේ. හැබැයි බිඳුව එකතු වෙනවා. ඒ එකතු වෙන වතුර බිඳු ටික දවසක එයාට විශාල ප්‍රයෝජනවත් වෙන්නේ නැද්ද? එයාට විශාල වශයෙන් ප්‍රයෝජනවත් වෙන දෙයක් බවට පත් වෙනවා. බිඳුව හෝ එකතු කළ නිසා. බිඳුවක් කියලා ගණන් නොගෙන හිටියා නම් ඔහුට අර මහා ජලස්කන්ධයම අහිමි වී යනවා. හරි අර්ථවත් පින්වතුනි. ලෝකෝත්තර වශයෙන් වුණත් ලෞකික වශයෙන් වුණත් මිනිසෙකුගේ ජීවිතේ දියුණු කර ගන්නට මේ උපමාව හරි වටිනවා. අපි දකිනවා මත්පැන් මත්ද්‍රව්‍ය පාවිච්චි කර ඊළඟට සිගරට් බිබි විනාශ වෙන මිනිස්සු. ඒ මිනිස්සු සමහරලාවට සමාජයේ එක්කෝ පාලන තන්ත්‍රයට එක්කෝ ආණ්ඩුවට දොස්පරොස් පවසනවා අපිට මේ බඩු ගණන් එක්කෝ අපිට ජීවත් වෙන්න අමාරුයි රසාවලින් හොඳ පඩියක් ලැබෙන්නේ නොයේක් දේවල්. සමහරවිට තමන් සිගරට් බොනවා. තමන් මත්පැන් බොනවා. ඒකට තමන් දවසකට කොච්චර වියදම් කරනවද කියන එක ගැන අදහසක් නැහැ. ඒ වියදම ටික ටික තමයි අහිමි වෙන්නේ. හැබැයි ඒ ටික ටික අහිමි වෙන ගාන දැන් අපි හිතුවොත් සිගරට් එකක් රුපියල් 50යි හෝ 60යි. ඒ 50 හෝ 60 ගානේ දවසට එක සිගරට් එකක් බිව්වත් තමන් මාසෙකට කොච්චර විනාශ කරනවද කියන එක ඔහු හිතලා නේ. ඔහු ඒක හිතුවනම් ඔහුට තේරෙනවා ලොකු ගාණක් මං විනාශ කරනවානේ. ඔහු ඒ ගාන එකතු කරන්න පටන් ගත්තොත් අපි හිතමු සිගරට් එකක් බොන්න හිතෙන වෙලාවක ඔහු සිගරට් එකට යන මුදල ගන්නවා අතට. රුපියල් 50ක් රුපියල් 60ක් අතට ගන්නවා. අතට අරගෙන මේක දානවා කැටයකට. සිගරට් එකක් බොන්න හිතෙන හැම වෙලාවකම එයා මේක කැටයකට දැම්මොත් ඔන්න එකතු වෙන්න පටන් ගන්නවා සල්ලි ටික. ඒ සල්ලි එකතු වුණොත් ඔහු ගාව විශාල මුදලක් එකතු වෙනවා. සිගරට් බොන කෙනා විශාල මුදලක් පුච්චනවා. බලන්න මිනිසෙකුගේ දියුණුව පරිහානිය ටික ටික කරන එකකින් තීරණය වෙන හැටි. ඔය කිව්වේ ලෞකික ජීවිතයේ දියුණුව මේ ජීවිතේ සැපසේ වාසය කිරීම ගැන. පරලෝට ගත්තත් පිංගුතුනේ පිනපව කියන දෙක ගැන අපි ගොඩාක් හිතන්න ඕන. හිතෙන් හිතන හිතුවිලි පවා ලස්සනට පවත්වන්න ඕනේ ඒ නිසා. හිතෙන් නරක හිතුවිල්ලක් පොඩි වටුනත් හිතන වෙලාවක අපේ අභ්‍යන්තරයට හානියක් වෙනවා. ඒ නිසා ඒ හානිය තමන්ගේ ජීවිතයට තියෙන විශාල අනතුරක් විදිහට දකින්න ඕන. අනතුරක් විදිහට දැකලා ඒක මගහැර යන්න අපි උත්සාහවත් වෙන්න ඕන. බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ හිටියා මහා ධන කියලා සිටුවරයෙක්. ඔය මහා ධන කියන සිටුවරයා දවසක් වෙළඳාම් පිණිස සවැත් නුවර ඉඳලා තව දුර ඈත නගරයකට යන්න පිටත් වුණා.
මේ ගමන පිටත් වෙන්න කලින් මහා ධන සිටුවරයා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා ආශිර්වාද ලබා ගන්නට ආවා. ඒ ආශිර්වාද ලබා ගන්න එනකොට සෙවන් නුවර ජේතවනාරාමේ ඉඳලා ඒ ප්‍රදේශයට වඩින්න කැමති භික්ෂුන් වහන්සේලා ටිකකුත් හිටියා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා එහෙනම් සිටුවරේ ඔබ දැන් ওই වෙළඳාම් කටයුතු වලට යනකොට මේන්න මේ භික්ෂුන් වහන්සේලාවත් ඒත් එක්කම පරිස්සමට වඩම්මවගෙන යන්න. එතකොට භික්ෂුන්ට ගමන පහසු වෙන්නේ කියලා. ඉතින් මේ ගැල් පිරිසත් එක්ක භික්ෂුන් වහන්සේලාත් පිටත් වුණා. මේ ගමන යනකොට ඉතින් මගින් මග කඳවුරු බැඳගෙන නැවතිලා යන්නේ. ඔන්න එක තැනක නැවතුණා. ඒ නැවති ඉඳිද්දී විශ්වාසදායක සේවකයෙක්ගෙන් සිටුවරයාට ලැබුණ ආරංචියක්. සිටුතුමනි අපි යන්න ඉන්න පාරේ ඉස්සරහට හොරු ඉන්නවා මේ ගැල ගැන දැනගෙන. ඒ හොරු ඉන්නේම මේ ගැලට පහර දෙන්න. ඔබේ වස්තුව පැහැර ගන්න අදහසක් ඒ හොරුන්ට දෙනවා. අපේ ඇවිදිල්ලා තියෙන සේවක කණ්ඩායම චුට්ටයි. අපිට බෑ ලොකු හුරමුලකට මුහුණ දෙන්න. ඒ නිසා මේ ගමන අනතුරුදායකයි කියලා ඔන්න යාට ආරංචිය ආවා. එතකොට සිටුතුමා කල්පනා කළා එහෙමනම් මේ පාරෙන් යන එක අනතුරුදායකයි. අපි තව දවසක් මෙතන නැවතිලා බලමු. එතකොට හොරු මග ඇරේවි කියලා. දවසක් හිටියා. දැන් හොරුන්ට අපේක්ෂාවෙන් බලාගෙන හිටියා. එදා ආවේ නැහැ. එතකොට සිටුවරයා තීරණය කළා හරි දැන් ওই පාරේ ගියොන්නේ අනතුරු තියෙන්නේ. අපි අනිත් පාරේ යන්න. ඒ පාරට හරවලා පිටත් වෙමු කියන සූදානම් ඉන්නකොට ආයොත්තුවක් ආවා. ඒ පාරෙන් පිටත් වුණොත් ඒ පාරටත් හොරු පයින්න සූදානමින් ඉන්නේ. පාරවල් දෙකම හොරුන්ගේ ග්‍රහණය යටතේ තියෙන්නේ කියලා. එතකොට සිටුවරයා කල්පනා කළා එහෙමනම් අපි බලාපොරොත්තු වෙච්ච ලාභය උපදව ගන්න බැරි වුණක් කමන්නේ. අපි දැන් මේ ඉන්න භූමි ප්‍රදේශය මුල් කරගෙන මාසයක් හමාරක් නැවතිලා වෙළඳාම් කරමු. මෙතනින් උපදින ලාභයක් ඇති. මහා ලාභයක් හොයාගෙන කියලා අපි ඔය යන ගමන අනතුරුදායකයි. අනතුරුදායක දෙයකට අත ගහන්න හොඳ නැහැ. අපි නවතිමු. තීරණය කළා. ඒ තීරණයට ඇවිදිලා අර භික්ෂුන් වහන්සේලා ළඟට ගිහින් කිව්වා අනේ ස්වාමීනි අපි හිතාන උන්නාට යන්න විදිහක් නැහැ. අපි මාසයක් විතර මෙහි නවතින්න හිතුවා. ස්වාමීනි ඔබ වහන්සේලා මොකද කරන්නේ? එතකොට ඒ ස්වාමීන් වහන්සේලා කිව්වා සිටුතුමනි දැන් ලොකු උදරකුත් ඇවිල්ලා නැති එකේ අපි ආපහු සෙවන් නුවරටම හැරිලා වඩින්න. එහෙම කියලා ඒ ස්වාමීන් වහන්සේලා යලි සෙවන් නුවරට පැමිණියා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් පැමිණියාම ඇහුවා ඇයි මහණෙනි ඔබේ ගමන අසාර්ථක වුණාද? එතකොට භික්ෂුන් වහන්සේලා විස්තරේ කිව්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපේ මහා ධන සිටුවරයාගේ ගැලට පහර දෙන්න හොර මුලක් ඉන්නවා කියන ආරංචියක් ආවා. ඒ ආරංචිය ආපු ගමන් සිටුවරයා කල්පනා කළා තමන්ගේ ඉන්න සේවක පිරිස ටිකක්. ඒ සේවක පිරිසට අමාරුයි හොර මුලකට මුහුණ දෙන්න. ඒ නිසා මේ වෙලාවේ කළ යුතු බුද්ධිමත්ම දේ තමයි දැන් නවතින එක කියලා. එහෙම හිතපු එතුමා අනතුරු ගැන සිහි කරලා ගමන නොගිහින් හිටියා. ඉතින් ස්වාමීනි අපි හැරිලා ආවා කියලා. බුදුරජාන් වහන්සේ මේ වෙලාවේ මහා ධන සිටුවරයාගේ ක්‍රියාව ප්‍රශංසා කළා. මහණනි බලන්න තමන්ගේ ජීවිතයට අනතුරක් තියෙනවා කියලා කලින්ම දැනගත්ත සැනින් ඔහු ඒකට ක්‍රියාමාර්ග ගත්ත හැටි. මේන්න මේ වගේ තමයි මහණෙනි ඔබත් ඔබේ ජීවිතයේ දෙස බැලිය යුත්තේ. හොරු ඉන්න මාවතක් තිබේ නම් කොච්චර ලස්සන ප්‍රදේශයකටවත් නොයා යුතුයි. හොරු ඉන්න නිසා. හොරුන්ට අහුවෙලා මොකටද නිකන් අසරණ වෙන්නේ? කොච්චර ප්‍රණීත බීමක් තිබුණත් ඒ බීමේ කෙලවර මරණය උරුම වෙනවා නම් ඒ බඳු බීම නුවණැත්තා අතහැර දැමිය යුතුයි. ඔය වගේමයි මහණෙනි මේ සංසාර ගමන හරි භයානකයි. ඒ නුවණින් දැන මගහැර යා යුතුමයි. බුදුරජාණන් වහන්සේ උන් ඔය අවවාදේ කරලා මේ ලස්සන ගාථාව දේශනා කළා. වානිජෝව භයං මග්ගං අපස්සත්තු මහද්දනෝ
විසංජීවිතු කාමෝව පාපානි පරිවජ්ජයේ මහදන නම් වෙළඳතුමා රැකවරණය නොමැති නිසා බියගෙන දෙන මංමාවත් අත්හැර මග හැරිය ලෙසින් ජීවත් වනු කැමති කෙනා වසවිස දුරු කරන ලෙසින් දුක් බිය උපදින පාපය අත්හල යුතු මේ විලසින්. හොඳ සැලකිල්ලෙන් ඉඳලා පව් කළොත් දුකක්මයි පව් කළොත් බයක්මයි කියලා දැනගෙන ජීවිතේ පවෙන් වළක්වන්න ඕන. පින කරොත් සැපයක්මයි පින කරොත් යහපතක්මයි කියලා තේරුම් අරගෙන ටික ටික නමුත් පිනම රැස් කරන්න ඕන. ජීවිතය කියන එක සැහැල්ලුවෙන් අරගන්න හොඳ නෑ. සැහැල්ලුවෙන් කල්පනා කරන්න හොඳ නෑ. තමන්ගේ ජීවිතේ ගත කරන එක මොහොතක්වත් සුළුවෙන් ගන්නට හොඳ නෑ. හොඳ සැලකිල්ලෙන් යුක්තව අපි අපේ ජීවිතේ නරක දෙයින් වළක්වා ගත්තොත් යහපත් දෙයින් ජීවිතේ පෝෂණය කරගත්තොත් ඒකාන්ත වශයෙන් මේ ජීවිතයට විශාල යහපතක් එකතු කරගන්න අපි හැමදෙනාට අවකාශය තියෙනවා. ඉතින් අපට තිලෝගුරු ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ ශාසනය මුණ ගැහිච්චි මේ දුර්ලභ මනුස්ස ජීවිතේ ටික ටික නමුත් ජීවිතේට පින රැස් කරගෙන යහපත රැස් කරගෙන ගෞතම ශාසනයේ පිහිට පිළිසන්න ලබා ගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අප විසින් දැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ සතුටු සිතින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවිවරු දිව්‍ය සැපයනුත් දිව්‍ය ආශ්චර්යනුත් ඇඩෙත්වා. දෙවියන්ගේ නිරන්තර රැකවරණ ආශිර්වාද අප හැම දිනාට දෙවියෝ නුවඩුවම සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට සියලුම පින් අනුමෝදන් වෙලා ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගීව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. ගෞතම සසුන තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්නට යෙදුනා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අද දවසේ ධර්ම දානය සිදු කරන ඒ සුපින්වතුන්ලා ප්‍රධාන අරමුණ ලෙස බලාපොරොත්තු වෙන පරිදි විමලාවතී මහත්මියගේ ආදරණීය ස්වාමි පුරුෂයා ඒ වගේම ඒ දරුවන්ගේ ආදරණීය පියාණන් වන මීට වර්ෂ 2කට පෙර මිය පරලෝ යන්ට යෙදුනා වූ පින්වත් W ප්‍රේමරත්න දසනායක පියාණන්ට මේ සියලුම පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා. KG විමලාවතී මහත්මියගේ නමින් මිය ගියා වූ ආදරණීය දෙමාපියන් වන KG ගොවිස් පියාණන්ට සහ SWG බේබිනෝනා මෑණියන්ට සියලු පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා. මිය පරලෝ යන්ට යෙදුණු KG සිරිතුංග, KG ජයදාස, KG ගුණදාස, KG සුගතදාස, KG අමරාවතී යන ඒ සහෝදර සහෝදරියන් සියලු දෙනාටද සියලු පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා. ප්‍රේමරත්න දසනායක මහත්මයාගේ නමින් මිය පරලෝ යන්ට යෙදුනා වූ ආදරණීය දෙමාපියන්ට සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. අද ධර්ම දානයේ සිදු කරන ඒ සුපින්වත් හැම දෙනාගේ නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට සියලු හිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයටමපත් වෙත්වා. අපගේ ඥාතීන්ට ඉක්මන් භවයකදීම සංසාර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. 2021 ඔක්තෝබර් මාසයේ 23 වන දින 29 වෙනි ජන්මදිනයේ සැමරූ පින්වත්
සජානී ප්‍රතිභා දසනායක දියණියට සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝග සුවපත් භාවය දීර්ඝායුෂ සම්පන්නිය සැලසෙත්වා නිරතුරුව ජීවිතයට උතුම් කලන මිතුරු ඇසුරම ලැබෙත්වා අනාගත ජීවිතේ ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වීම පිණිස මේ ධර්ම දානමය පින ඒකාන්ත වශයෙන් ආශිර්වාදයක්ම වෙත්වා කියලා සෙත් ප්‍රාර්ථනා කරනවා. 2021 නොවැම්බර් මාසයේ 16 වන දින 5 වන ජන්මදිනයේ සැමරූ පින්වත් වනුජ ඔකිත් දසනායක මුණුපුරාට ඒ වගේම 2021 සැප්තැම්බර් මාසයේ 7 වන දිනට දෙවන ජන්මදිනය යෙදෙන පින්වත් චිරණ දුලේන් දිමත් දසනායක මුණුපුරාට ඒ සිඟිති දරුවන්ට මේ සියලුම පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙලා ඒ දරුවන්ගේ ජීවිතවලට සියලු යහපත සියලු අභිවෘද්ධිය උදා වෙත්වා බුදුරජාණන් වහන්සේ සරණ ගියපු ශ්‍රාවක පුතාලා වශයෙන් සම්බුද්ධ ශාසනයේ පිළිසරණ ලබා ගන්නට වාසනාව ලැබෙත්වා කියලා අපි සෙත් පතනවා. 2021 ජනවාරි මාසයේ දරුවෙක් බිහි කිරීමට බලාපොරොත්තු වෙමින් සිටින පින්වත් ඕෂානී මංගලා ධනපාල දියණියට මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදය නොඅඩුවම සැලසෙත්වා. ඒ කුසේ පිළිසිඳගෙන සිටින පින්වන්ත දරු සම්පතටත් මේ පිනේ ආශිර්වාදය සැලසෙත්වා. ඒ ඕෂානී මංගලා ධනපාල මෑණියන්ටත් කුසේ පිළිසිඳගෙන සිටින දරුවාටත් රත්නත්‍රේ ආශිර්වාදයෙන් සියලු දෙවියන්ගේ රැකවරණයෙන් සියලු යහපත සියලු අභිවෘද්ධිය සැලසිලා ඒ මෑණියන්ට පින්වන්ත දරු සම්පතක් සුවසේම මේ මනුලොවට බිහි කරන්නට වාසනාව ලැබෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා සෙත් ප්‍රාර්ථනා කරනවා. කේ.ජේ. කරුණාවති සහෝදරියට සියලුම පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙත්වා. අද ධර්ම දානයේ සිදු කළා වූ විශ්‍රාමලත් පාඨශාලාචාරිණී අංක 2 මුරුංගා හිටි කන්ද පාර මහා ඇලගමුව කැකිරාව යන ලිපිනේ පදිංචි පින්වත් කේ.ජී. විමලාවති මහත්මියටත් එතුමගේ දූ දරුවන් වන තුසිත දේශප්‍රිය අකිල උදයංග සජානී ප්‍රතිභා ඌෂානී මංගලා ඩෙලංකා මිහිරාණී සහ ඒ පවුලේ සෑම සියලු දෙනාට මේ සියලුම පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙලා සියලු දෙනාට සියලු යහපත සියලු අභිවෘද්ධිය සැලසේවා කරදර බාධා වලින් තොරව සුවසේ ජීවිත ගත කරන්නට අවකාශ ලැබෙත්වා. ජීවිතේ කරන කියන රැකී ආරක්ෂා ආදී දූ දරුවන්ගේ මුණුපුරු මිනිපිරියන්ගේ අධ්‍යාපන කටයුතු ආදී ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්නට ලැබේවා. පින්වතුන්ලාගේ ජීවිතවලට යම් ඒ පෙනෙන නොපෙනෙන බාධා කරදර ඇතන ඒ සියල්ලම දුරින්ම දුරු වෙත්වා. රත්නත්‍රේ ආශිර්වාද බලයෙන් සියලු දෙවියන්ගේ රැකවරණයෙන් කරදර බාධා වලින් තොරව සුවසේ පින් රැස් කරගන්නත් සුවසේ ධම්මග දියුණු කරගන්නත් අවකාශ ලැබෙත්වා. ජීවිතේට ආලෝකයක් යහපතක් පෙන්වා දෙන කල්යාණ මිත්‍ර සත්පුරුෂයෝම නිතර ඇසුරු කරන්නට ලැබෙත්වා. ධර්ම දානයේ සිදු කළා වූ සුපින්වත් හැම දිනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලා සියලු දෙනාටත් මේ වගේම ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දිනාටත් සුපින්වත් ඔබටත් තෙරුවන් සරණින් සියලු දෙවියන්ගේ රැකවරණින් සියලු යහපත උදා වේවා. ජීවිතේට ටික ටික නමුත් පින් රැස් කරගන්නට හැම දිනාට ශක්තිය ධෛර්යය වාසනාව ලැබෙත්වා. ගෞතම සාසනය තුලම ධර්මාවබෝධ කරන්නට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.